Hi යාළුවනේ welcome to my YouTube channel subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා all දාගෙන තියාගන්න මම දාන වීඩියෝ එක ඔයාලා ළඟට notification එකක් මාර්ගයෙන් කාටත් කලින් ඔයාලා ළඟට ඉක්මනින්ම ගෙන්න ගන්න පුළුවන්. එතකොට අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ payment proof සමග මම $0.08ක් withdraw කරපු එක දවසින් withdraw කරපු app එකක් ගැන මම PayPal වලට withdraw ගත්තා ඒ app එකෙන් මම ඔයාලට ඒකේ screen මම live පෙන්නන්නම් ඔයාලට දැන් withdraw ගත්ත එක මේ මගේ PayPal account එක මම PayPal account එකට ගිහින් පෙන්නන්නම් ඔයාලට app එකෙන් ඇවිල්ලා තියෙනවා. ඇත්තටම මට පැයක් වගේ කාලයක් තමයි ගියේ withdraw එක ගන්න. ඒ කියන්නේ මේ මම withdraw එක දාලා පැයකින් වගේ මගේ account එකට මේ තියෙන්නේ මේ උඩින්ම තියෙනවා Yandex සේවි කියලා 0.08ක් USD මගේ PayPal balance එකට add වුණා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මට ආපු mail එක. මේ email එකට ගිහින් මේ තියෙන්නේ sorry මේ තියෙන්නේ you have a payment Yandex save USD 0.08ක් මගේ wallet එකට add වුණා. මේ thank you මේ 23 හොඳ මේ 23 ඉතින් අතර මේක ගොඩක් හොඳ application එකක්. මම description එකේ දාලා තියන්න මේ app එක install කරගන්න link එක. ඔයාලා description එකට ගිහින් ඒ link එක click කරලා ඔයාලා phone එකට app එක install කරගෙන පොඩි offer complete කරන්න තමයි තියෙන්නේ. ඔයාලා වීඩියෝ එකක් යවන්න තියෙනවා. ඔයාලගේ මූණේ තප්පර 15ක වීඩියෝ එකක් තමයි පළවෙනි offer එකේ තියෙන්නේ. මට මතක විදිහට නම් මම පෙන්නන්නම් මේ app එක මොකක්ද කියලා දැන්. හරි එහෙනම් අපි යම් වීඩියෝ එකට මේ තියෙන්නේ Toloka කියලා app එක. මෙන්න මේ app එකෙන් තමයි මම withdraw ගත්තේ. මම ඔයාලට පෙන්නන්නම් ඒකෙත් payment method වලට ගිහින් payment method වලට ගිහින් ඉතින් පොඩි task තමයි complete කරන්න තියෙන්නේ. මේ take a video of yourself on the personal camera. ඔයාලා කැමරාවෙන් ඔයාලගේ මූණ වීඩියෝ එකක් තමයි යවන්න කියන්නේ. මේක එන්නේ per task 0.08ක් per hertz 0.52 මේ 0.11 0.2 0.12 අන්න ඒ වගේ ටාස්ක් තියෙනවා ඔයාලට. ඔයාලට මම පෙන්නන්නම් payment proof මේකද මේක නෙමෙයි මේ මම PayPal වලට තමයි withdraw එක ගත්තේ. මේ තියෙන්නේ මයි 23 මම PayPal වලට කියන්නේ අද තමයි මම withdraw එක ගත්තේ. මම ඔයාලට පෙන්නන්න මේ තියෙන්නේ April 23 0.08ත් take a video of yourself on the personal camera. මගේ කැමරාවෙන් වීඩියෝ කරලා මම දාපු එක තමයි 0.08ක් මට ඉන්කම් එකක් හම්බුණා. මගේ account එක දැන් කීයක් වන්නේ මම ඉතින් මගේ link එකෙන් ගිහින් ඔයාලා මේ app එකට register වෙලා මේ tasks complete කරන්න කියලා තමයි මම කියන්නේ. එතන මේ ගොඩක් හොඳ app එකක්. ගොඩක් දැන් ඔයාලට විශ්වාස ඇති මම payment proof එකක් ගෙනාවා. ඉතින් මේ app එකට sign up වෙලා මේකෙන් USD earn කරන්න කියලා තමයි මම recommend කරන්නේ. ඇත්තටම මගේ channel එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන්. මම ඊයේ දැම්ම වීඩියෝ එකක් ඒකත් හොඳ application එකක්. මම ඔයාලට එකක් පෙන්නන්නම්. අර මගේ channel එකට channel එකට ගිහින් බලන්න. මේ තියෙන්නේ වීඩියෝ බලලා දිනකට $5ක් වන්න පුළුවන් කියන එක. අන්න ඒක ක්ලික් කරලා ඔයාලට ඒකෙම බලා ගන්න පුළුවන්. හොඳට $5ක් ලේසියෙන් ඔයාලට දවසින් හොයා ගන්න පුළුවන්. මේ link share කරන එකෙන් ඔයාලට ගොඩක් හොයා ගන්න පුළුවන්.
ඉතින් මම ස්ටාර් ක්ලික් ගැන වීඩියෝ එකක් කරලා දාලා තියෙනවා මගේ channel එකේ. ඒකත් බලන්න. ඉතින් යාළුවන්ට බලන්න මේ වීඩියෝ ෂෙයා කරන්න. වීඩියෝ හොඳයි නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. මතක ඇතුව මගේ channel එක subscribe කරන්න. එහෙනම් මං ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක් යාළුවනේ.